ඇත්තම වගේ AI videos generate කරන්න පුළුවන්. Open AI වල හදපු Sora 2 සහ Sora 2 Pro කියන මොඩල් දෙකම සම්පූර්ණයෙන් free unlimited access ගන්න කොහොමද කියලා අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් සම්පූර්ණයෙන්ම 100%ක් වැඩ කරනවා. ඉතින් මං try කරලා හරිය මෙතනට ඇත්තටම අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේන සෝෂල් මීඩියාස් වලට ගියාට පස්සේ TikTok එකට ගියත් හැමතැනම AI videos බලා ගන්න පුළුවන්. අපිට මේකේ වෙනසක් හොයා ගන්න බැහැ, මේක ඇත්ත බොරුද කියලා. ඉතින් මටත් හොයා ගන්න බැහැ, මට සමහර වෙලාවට වැටලෙනවා මේක ඇත්තද බොරුද කියලා. ඉතින් මේ වගේ ඒවා ඔක්කොම හදන්නේ මේ Sora 2 කියන මොඩල් එකෙන්. ඉතින් අපි බලමු මේක කරන්න කොහොමද කියලා. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා මට සබ් 20000ට යන්න පුළුවන් කට්ටිය help එකක් දෙන්න. ඉතින් ඒ වීඩියෝ ලයික් එකකුත් දාන්න අමතක කරන්න එපා. කමෙන්ට් එක බලලා හැන්දන්න ඔයාගේ. එහෙනම් guys අපි වලට යමු. හරි guys, එහෙනම් වීඩියෝ ඉවර වෙනකම් බලන්න. ඉතින් ස්කිප් කරන්න එපා. ඉස්සෙල්ලා ඔයා යන්න ඕන කැමති වෙබ් බ්‍රවුසර් එකට. ඉතින් මම දැන් මගේ Chrome එක තෝරගෙන Chrome එකට යනවා. ඉතින් අපි මේක කරන්න වෙන වෙබ්සයිට් එකක් හරහා. ඉතින් Sora 2 direct නෙවෙයි අපි ඇක්සස් කරන්න. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම යන්න ඕන Google එකට ගිහිල්ලා Mind video කියලා සර්ච් කරගන්න ඕන. Mind video කියලා සර්ච් කරගෙන එන්ටර් දෙන්න. ඉතින් මෙන්න මේක තමයි වෙබ්සයිට් එක. මෙන්න මේකට ගිහිල්ලා ඔයා මේකට යන්න ඕන. ඉතින් මේකට ආවට පස්සේ බලා ගන්න පුළුවන් මේක තමයි ඉන්ටර්ෆේස් එක මේකේ තියෙන. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් උඩ Sora 2 free කියලා තියෙනවා. ඉතින් මේ මෙතන බලා ගන්න පුළුවන් login for free කියලා තියෙනවා. ඉතින් ඔයාලට කරන් තියෙන්නේ මෙතන login for free කියන බටන් එක දෙන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන Google account එකක් දීලා වගේ login වෙන්න මේකට. නැත්නම් account එකක් තියෙනවා මෙතන email එක password එක දීලා login වෙන්න. හරි, අපිට දැන් මෙහෙමයි. ඉතින් හරි, අපි දැන් account එක හදාගෙන ඉවරයි. ඉතින් මෙතන try now කියන එක දෙන්න පුළුවන් ඔයාලට කැමති නම්. හරි, ඉතින් මේකට ඇවිල්ලා මෙතන බලා ගන්න උඩ තියෙන Sora 2 is live and free for everyone කියලා මෙතන. ඉතින් මෙතනින් get it now කියන ඔයාලට ක්ලික් කරන්න පුළුවන්. හරි, ඊට කලින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා අපිට ක්‍රෙඩිට් 17ක් මෙතන තියෙනවා. ඉතින් ඒක අදාළ වෙන Sora 2 Pro එකට. ඉතින් මෙතන එහා පැත්තේ බලා ගන්න පුළුවන් check in and claim 2 credits කියලා. මෙන්න මේකට ගිහිල්ලා ඔයාලට මේ ක්‍රෙඩිට් දෙක ක්ලේම් කරගන්න පුළුවන්. තව 7ක් මේකට ඇවිල්ලා මෙන්න මේ ක්‍රෙඩිට් දෙක දෙක ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේ වගේ චෙක් ඉන් කරගන්න අනිවාර්යයෙන් මේක අමතක නොකර කරගන්න. හරි, දැන් මේකේ කොයින්ස් එක මෙතන ඇඩ් වුණාට බලා ගන්න පුළුවන්. ඉතින් මේ බලා ගන්න පුළුවන් මේ Sora 2 එකෙන් හදපු වීඩියෝස් තමයි. ඉතින් Sora 2 එක කොච්චර ක්වොලිටි කියලා ඔයා දන්නවා ඇති, කොච්චර හොඳ වීඩියෝස් තියෙනවද කියලා. TikTok එහෙම ගියාට පස්සේ බලා ගන්න පුළුවන් කොච්චර හොඳට ඒකේ වීඩියෝස් තියෙද කියලා. හරි. ඉතින් මෙතන තමයි වීඩියෝස් හදන සෙක්ෂන් එක තියෙන්නේ. ඉතින් ටෙක්ස්ට් ටු වීඩියෝ කියලා මෙතන තියෙන ඉමේජ් ටු වීඩියෝස් වලට අපිට යන්න පුළුවන් ඕන නම්. අපිට දැන් අවශ්‍ය නම් ටෙක්ස්ට් ටු වීඩියෝස් වලට ගිහිල්ලා මෙතන Sora 2 කියන මොඩල් එක දා ගන්න පුළුවන්. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් එක එක මොඩල්ස් ගොඩක් තියෙනවා. Veo තියෙනවා, Sora තියෙනවා. ඉතින් ගොඩක් තියෙනවා. ඉතින් දැනට මේ Sora 2 එක ෆ්‍රී තියෙන්නේ. Sora 2 Pro එක තියෙනවා. Pro එක මේක පහයි යන්නේ, ක්‍රෙඩිට් පහයි. ඉතින් මේකත් අන්ලිමිටඩ් යූස් කරන්න පුළුවන්. ඔයා දන්නවා ඉතින් ඇකවුන්ට්ස් හදාගෙන ඉතින් ඔයා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේක නම් දැනට ෆ්‍රී තියෙන්නේ. ඉතින් මේකත් හොඳයි. ඉතින් කිසි ප්‍රශ්නයක් නෑ. නැත්තම් ඒ ක්‍රෙඩිට් පහක් දීලා මෙන්න මේකෙනුත් ඔයාලට වීඩියෝස් හදාන්න පුළුවන් Pro එකෙනුත්. ඉතින් ඔයාගේ කැමති මොඩල් එක සිලෙක්ට් කරාම දැන් ප්‍රොම්ප්ට් එකක් දාගන්න පුළුවන්. ඉතින් ප්‍රොම්ප්ට් එක AI වලින් අපිට හදාගන්න පුළුවන් මේකෙන්ම. ඉතින් ඔයාලට කරන් තියෙන්නේ මේක AI prompt වලට ගිහිල්ලා ඔයාලට වෙන්න ඕන දේ සරලව මෙතනට ප්‍රොම්ප්ට් එක ලියන්න තියෙන්නේ. සරලව නිකන් ඔයාලට මොකද්ද වෙන්න ඕන කියලා. මෙතන එක්ක ලියමු talking cat කියලා. ඉතින් මේක ඇඩ්වාන්ස් විදිහට ලියන්න පුළුවන්. ඉතින් මම නිකන් දැම්ම දැන් ඔයාලට මෙතන පෙන්නන්න ඕනේ. ඉතින් මෙතන ජෙනරේට් කියන බටන් එක ඊට පස්සේ හරි, ඊට පස්සේ මෙතන ප්‍රොම්ප්ට් අපිට තුනක් එනවා බලා ගන්න පුළුවන්. කැමති ප්‍රොම්ප්ට් එකක් ඉතින් කියවන්න කැමති නම් කියවලා, ඉතින් ප්‍රොම්ප්ට් එක සිලෙක්ට් කරගන්න. ඉතින් මම දැන් මෙන්න මෙතන අන්තිම ප්‍රොම්ප්ට් එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මෙතන කැන්සල් දීලා මෙන්න මෙතන ගිහින් මේ ප්‍රොම්ප්ට් එක මෙතෙන්ට පේස්ට් කරගන්න. හරි, ඊට පස්සේ මෙතන බලා ගන්න පුළුවන්, පල්ලෙහා තියෙනවා. මෙන්න මේ ටික් එක වගේ ඔන්න වෙලා තියෙන්නේ. මේකත් දාගෙන අපිට දැන් මේක නම් ඔබන්න බෑ, මේ මුකුත් කරගන්න බෑ අපිට. ප්‍රෝ ඉල්ලනවා මේ වලට. ඉතින් ඊට පස්සේ ක්‍රියේට් කරන බටන් එක දෙන්න තමයි තියෙන්නේ. ඉතින් සම්පූර්ණයෙන් ෆ්‍රී මේක ජෙනරේට් වෙනස් බලා ගන්න පුළුවන්. ඉතින් guys ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මගේ වීඩියෝ ජෙනරේට් වෙන ගමන් තමයි තියෙන්නේ. පල්ලෙහා තියෙන එස්ටිමේටඩ් වේටිං ටයිම් එක. ඉතින් මේක නම් වැඩක් නෑ, මේක බොරු. ඉතින් නාඩියක් දෙකක් වගේ යනකොට මේක ජෙනරේට් වෙලා එනවා. ඉතින් අපි බලමු මේ රිසල්ට් එක මොන වගේද කියලා. ඉතින් guys අපි වීඩියෝ එක ජෙනරේට් වෙලා තියෙනවා, බලමු මොන වගේද කියලා මේක. Let the idea come to you like sun through the blinds. Let the idea come to you like sun through the blinds. Then you wonder how to land the big idea. Sounds generate කරන්න පුළුවන් මේ Sora 2 එකෙන්. ඉතින් අනිවාර්යයෙන් වීඩියෝ ලයික් එක දාලා මම සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. අනිවාර්යයෙන් වීඩියෝ ෂෙයා කරලා වීඩියෝ කමෙන්ට් එකක් දාන්න. එහෙනම් guys see you.